හායි යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා ස්ටෙල්පෝජී YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මතක ඇතුව පහළ තියෙන subscribe button එක උඩ bell icon එක උඩ touch එකක් දාලා all දාලා තියාගන්න. එතකොට තමයි මම දාන වීඩියෝ notification එකක් විදියට ඔයා ළඟට එන්නේ. අද වීඩියෝ එක යාළුවනේ ඔයාගේ PC එකට mic එකක් ගහලා mic එකෙන් කතා කරන දේ ඇහෙන විදියට අපි හදාගන්නේ කොහොමද කියලා. ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයා game ගහන කෙනෙක් නම් ඔයාට මෙන්න මේ mic එකක් ගහලා සද්‍ය ඇහෙන විදියට හදාගන්න එක ගොඩක් වටින දෙයක් වෙන්න ඇති. අද වීඩියෝ එක යාළුවනේ ඒ ගැන. ඔයා මෙන්න මෙතනින් යන්න යාළුවනේ. ගිහින් මෙතන right click කරන්න. මෙතන recording device යන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා headphone එකක් හරි microphone එකක් හරි ඔයාලගේ PC එකේ හරි lap එකේ හරි microphone port එකට ගහගන්න. ඊට පස්සේ යාළුවනේ එහෙම ගහගත්තාම මෙතන පෙන්නයි. මෙතන ඊට පස්සේ යාළුවනේ right click කරලා properties යන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන levels යන්න. මෙතන level එක ඔයාගේ හදාගන්න පුළුවන් microphone එකේ level එක. ඊට පස්සේ යාළුවනේ මෙතන advanced වලට යන්න. මෙතනින් ඔයාගේ microphone එකේ quality තෝරන්න පුළුවන්. අපිට කැමති quality එකක් දාගන්න පුළුවන්. හරි යාළුවනේ මෙන්න මෙතන listen වලින් ඔයාගේ මයික්‍රොෆෝන් එකෙන් කතා කරන දේ ස්පීකර් වලින් ඇහෙන විදියට හදාගන්න පුළුවන්. මෙන්න මෙතනට ටික් එකක් දාලා මෙතන ඕකේ කරාම ඔයාගේ මයික්‍රොෆෝන් එකෙන් කියන දේ PC එකේ තියෙන ස්පීකර් වලින් ඇහෙනවා. හරි යාළුවනේ මේ විදියට ඔයාගේ ඕනම Windows එකක් තියෙන PC එකට හරි ලැප් එකකට හරි මයික්‍රොෆෝන් එකක් පහසුවෙන් ගහ ගන්න පුළුවන්. එහෙම කළත් යාළුවනේ ඔයාගේ මයික්‍රොෆෝන් එකේ සද්ද ඇහුනේ නැත්නම් ඔයාගේ සවුන්ඩ් ඩ්‍රයිවර්ස් එකේ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. මේ ඔක්කොම කළා හරි ගියෙත් නැත්නම් ඔයාලා මට පහලින් කමෙන්ට් එකක් දාන්න. එතකොට මම යාළුවනේ සවුන්ඩ් ඩ්‍රයිවර්ස් ගන්න වීඩියෝ එකකුත් ඉස්සරහට ගේන්න. හරි යාළුවනේ තවත් මේ වගේ වටින වීඩියෝ බලන්න අනිවාර්යෙන් SLPOG YouTube channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න. අදට ගිහිල්ලා එන්න යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.